ආයිබෝවන් රසකින්ද TV YouTube නාලිකාවට ඔබ බොහොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අපේ වීඩියෝස් හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම රසකින්ද TV YouTube නාලිකාව subscribe කරන්න අමතක කරන්නත් එපා. අද දවසේ අපි සූදානම් වෙන්නේ රසම රස වෙරළු අච්චාරුවක් හදන්න. හැබැයි අපි මේ වෙරළු අච්චාරුව හදන්න පටන් ගද්දිම අපිට ගෙදරින් ලැබුණු අවවාදය තමයි මේක ගේ ඇතුලේ තම්බන්න නැතුව ගෙයින් එළිය පරිසරයක තම්බන්න කියලා. ඇයි මෙහෙම කියන්නේ? වෙරළු කියන්නේ අධික සීතල පළතුරක්. සෙමට ඇදුමට ඉතාමත්ම අහිතකර දෙයක් තමයි මේ වෙරළු කියලා කියන්නේ. ඉතින් අපි මේ වෙරළු ඇයි එළිය තම්බන්නේ? මේකට හේතුව තමයි වෙරළු තැම්බෙද්දී එන විස ආම්ලික හුමාලයක් තියෙනවා. මේක වෙරළු තැම්බෙන ලොකු කාලයක් යනවා. ඉතින් මේ ලොකු කාලය පුරාවටම ඔබේ කුස්සිය පුරාවටම ගේ ඇතුලේ පුරාවටම මේ විස හුමාලේ තියෙන්න පුළුවන්. එතකොට තමයි ඔබේ පවුල ලෙඩ වෙනවා කියලා කියන්නේ. ආදි කාලේ කියන්නේ ගෙවල් පාළුවට යනවා කියලා කියන්නේ මෙන්න මේ පවුලේ හැමෝම ලෙඩ වෙන නිසා. ඉතින් ඒ නිසා මේකට හොඳම ක්‍රමය තමයි ඔබ වෙරළු තම්බද්දී ගෙයින් එළියලිපක් හදාගන්න එක. මේකට විද්‍යාත්මක හේතුවක් තියෙනවා. ඒ තමයි මේ වෙරළු තම්බද්දී නයිට්‍රස් ඔක්සයිඩ් වාතයට මුදා හැරෙනවා. ඉතින් මේ වෙරළු තම්බද්දී මේක පිට වෙද්දී මේ වායුවට අපි ගොඩක් වෙලා නිරාවරණය වුණොත් අපේ මොළයට පවා හානි සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් වලින් ආරක්ෂා වෙන්න නම් වෙරළු තම්බනකොට ඔබ මේ තම්බන භාජනය අසල නැත්නම් මේ තම්බන ලිප අසල රැඳෙන්නේ නැතුව බොහොම පරිස්සමට වෙරළු ටික තම්බ ගන්න ඕනේ. ඉතින් අද දවසේ රසකින්ද TV YouTube නාලිකාවත් එක්ක අපි සූදානම් වෙන්නේ මේ වෙරළු ටික තම්බ ගන්න. දැන් මේක තැම්බිලා තියෙන්නේ හොඳට. ඉතින් පේනවනේ මෙන්න අපි එකතු කරනවා මේකට. දැන් අපි අඹරගත්ත අබ සහ ඒ වගේම විනාකිරි මේකට එකතු කරලා මේක හොඳින් අපි කලවම් කරගන්න ඕනේ. හොඳට කලවම් කරගන්න ඕනේ මේක. මේකේ කලවම් කිරීමෙන් තමයි ටිකක් රසය වැඩි වෙන්නේ. අපි නැවතත් මේක එකතු කරනවා වළඳකට. මෙන්න මේ ආකාරයට දැන් අපි මේ මිශ්‍රණය මේකට එකතු කරන්න තමයි සූදානම් වෙන්නේ. බොහොම ලස්සනට තියෙන බොහොම රසවත් විදියට කටට කෙලත් උනනවා. දැන් ඔන්න අපි එකතු කරනවා මේ අබ සහ විනාකිරි මිශ්‍රණය. මේක හොඳින් කලවම් කරගන්න ඕනේ. ටිකක් මේකේ පදම එකතු වෙනට නම් හොඳින් කලවම් වෙන්න ඕනේ. දැන් මේ මිරිස් සැරට එකතු වෙනවා. ඔන්න අපි මිරිස් කුරු ටිකකුත් එකතු කරනවා මේකට. රසය සුවඳ නම් කියා නිම කරන්නට බෑ. ඔබට බලාගෙන ඉද්දි කටට කෙලවුනන කෑමක් තමයි මේ වෙරළු අච්චාරු කියලා කියන්නේ. ඉතින් ඔන්න වෙරළු අච්චාරු ටික අපි ලකලෑස්ති කරනවා. අච්චාරුව බඳින්න කලින් ඔබට පුළුවන් මේක කලින් රස බලන්නත් පුළුවන්. අපි කෙසෙල් කොලයක් තියලා මෙන්න මේ ආකාරයට ඊට පස්සේ පත්‍ර කොලයක් තියලා අපි මේක අච්චාරුවක් විදිහට තියලා පැය 12කට විතර පස්සේ අද තිබ්බනම් හෙට උදේ වගේ තමයි අපි මේක රස බලන්න ගන්නෙ. පේනවනේ රස. ඉතින් ඔබට පුළුවන් මේ දේවල් හදලා දරුවෙක් ලැබෙනින අම්මා කෙනෙකුට, පුංචි දරුවෙකුට මේ වෙරළු රස බලන්න අවස්ථාව දෙන්න පුළුවන්. රසකින්ද TV නාලිකාවත් එක්ක.